Drake gift sacrifice එක ගැන තමයි අද වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ. Single chess puzzle chess academy YouTube channel එකට අදත් මම chess යාළුවෝ ටික සාදරයෙන් පිළිගන්නවා. ඉතින් සුදු පෙළ තරඟය ආරම්භ කරනවා d4 ඇදීමේ knight f6 c4 e6 ඊට පස්සේ knight f3. මූලිකව සිදු කරන්නේ d4 කොට වෙන pawn රාව ආරක්ෂා කරන එක වගේම king side castle එක සූදානම් කරනවා. ඉතින් මේ පිහිටීමේදී අපිට ආරම්භක ක්‍රමයක් ගන්න පුළුවන් බෝගු ඉන්දියන් කියලා bishop b4 check එක හරහා. මේ check එකේ වත් කරන ප්‍රධානම ආකාරය වෙන්නේ bishop d2 අදීමට අමතරව knight b d2 අදීමත් අපිට ප්‍රධාන variation එකක් විදිහට ක්‍රීඩා කරන්න පුළුවන්. දැන් king side castle එක කලබල සිදු කරලා පස්සේ අපි ක්‍රීඩා කරනවා a3 අදීම bishop ප්‍රය නැවතත් e7 කොටුවට ගමන් කරනවා. අපි center එකේ බලය අල්ල ගන්නවා මේ d4 c4 සහ e4 කොටුවල ඉන්න pawn වල මගින්. ඉතින් මේ ආරම්භක ක්‍රමයේදී කලබල center එකට ප්‍රතිප්‍රහාරයක් එල්ල ගන්නවා d5 ඇදීමෙන්. මෙතනදී අපි e5 ක්‍රීඩා කරලා පස්සේ මේ knight රයට තවදුරටත් f6 කොටුවේ ඉන්න බෑ. ඉතින් එයා ගමන් කරනවා d7 කොටුවට. දැන් අපි අපේ bishop වරයාව ක්‍රියාකාරී කරනවා bishop d3 ඇදීම හරහා king side castle එක සූදානම් කරනවා c5. ඊට පස්සේ අපි king side attack එකට ගමන් කරන එක හොඳයි මේ වගේ පිහිටීමකදී. මොකද center එක තරමක් අවහිර වෙලා තින්නේ. ඉතින් h4 ඇදීම අපිට ක්‍රීඩා කරන්න පුළුවන්. ඉතින් මේ ඇදීම ගොඩක් ජනප්‍රිය ඇදීමක් වුණා මෑත කාලිනව ගත්තට පස්සේ. මේ පිහිටීමේදී ප්‍රධානම ඇදීම් දෙකක් අපිට සලකන්න පුළුවන්. එක ඇදීමක් තමයි g6 ඇදීම. ඊට අමතරව h6 ඇදීමත් අපිට සලකන්න පුළුවන්. හැබැයි මේ පිහිටීමේදී කලබල ක්‍රීඩා කරන්නේ knight c6 ඇදීම. මේ පිහිටීම දිහා පොඩ්ඩක් බලන්න. මේ පිහිටීමේදී අවශ්‍යතා කිහිපයක් සපුරලා තියෙනවා. ඒ අවශ්‍යතා නිසා සුදු පෙළට ඉක්මනටම ජයග්‍රහණය කරන්න පුළුවන්. පොඩ්ඩක් වීඩියෝ එක නවත්තන්න. වීඩියෝ එක නවත්තලා හිතන්න මොනවද මේ අවශ්‍යතා, මොකක්ද සුදු පෙළට කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේදී මම සාකච්ඡා කරනවා අපේ Drake gift sacrifice එක ගැන. Drake gift sacrifice සිදු කරන නම් මූලික අවශ්‍යතාවයන් පහක් පිහිටීමකදී ඒ පරිත්‍යාගය කරන්න පිහිටීම සකස් කරන පෙළ හදා ගන්න ඕන. පළවෙනි අවශ්‍යතාවය තමයි සුදු පෙළ විදියට නම් මේ Drake gift sacrifice සිදු කරන්නේ b1 h7 විකරණයට ලා පැහැති කොටුවල ගමන් කරන bishop වරයෙක් තබාගෙන. මේක කලබල විදිහට සිදු කරනවා නම් ඔයාලට පුළුවන් h2 b8 විකරණයට අඳුරු පැහැති කොටුවල ගමන් කරන bishop වරයෙක් තබා ගන්න. ඊළඟ අවශ්‍යතාවය තමයි g5 කොටුවට පහසුවෙන් ගමන් කරන්න පුළුවන් knight කෙනෙක් ඉන්නවනට කලබල නම් g4 කොටුවට පහසුවෙන් ගමන් කරන්න පුළුවන් knight කෙනෙක් ඉන්න ඕන. හැබැයි මේ knight වරයා f3 කොටුව වෙන්න පුළුවන්, h3 කොටුව වෙන්න පුළුවන්, e4 කොටුව වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. කොහොම හරි g5 කොටුවට ගමන් කරන්න ඕන. ඒ වගේම තුන්වෙනි අවශ්‍යතාවය කොයින් වරයට ගමන් කරන්න පුළුවන් වෙන්න ඕන. සුදු පෙළේ නම් h5 කොටුවට, කළු පෙළේ නම් h4 කොටුවට එක ඇදීමකින්. අර ඇදීම් තුනත් එක ඇදීමකින් සිදු කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඊළඟ ඇදීමේදී අතරම ඇදීමක් නෙමෙයි මේක අවශ්‍යතාවයක්. කළු පෙළට f6 කොටුව, ඒ වගේම f8 කොටුවේ knight කෙනෙක් ඉන්න බෑ. h7 pawn වරයා ආරක්ෂා කරන. ඒ වගේම h7 කොටුවේ pawn කෙනෙක් ඉන්න එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. නැත්නම් අපිට පරිත්‍යාගය සිදු කරන්න බෑනේ. ඒ වගේම මේ h7 කොටුවේ pawn කෙනෙක් ඉන්න එක අවශ්‍යතාවයක් විදිහට සලකන්න අමාරුයි. කොහොම හරි එකක් ඕන. පස්වෙනි අවශ්‍යතාවය වෙන්නේ අපි අර කව විකරණයක් ගැන b1 h7 විකරණය. මේ විකරණය කළු පිලේ bishop කෙනෙක් හෝ queen වරයක් ඉන්න බෑ. කළු පිල ලාභයද කරවල ගමන් කරන bishop වරයා හෝ queen වරය b1 h7 විකරණය ඉන්න බෑ. සුදු පිල නම් Drake gift sacrifice එකට මුහුණ දෙන්නේ සුදු පිලේ bishop වරයෙක් හෝ queen වරයක් අඳුරු පැහැති කරවල ගමන් කරන bishop වරයා හෝ queen වරය h2 b8 විකරණය ඉන්න බෑ. කළු පිල Drake gift sacrifice එක සිදු කරද්දී. ඉතින් මේ පිහිටීම දිහා බැලුවට පස්සේ ඔයාලට පේන දේ තමයි මේ අවශ්‍යතා ටික සුදු පිර සපෝරා තියෙනවා. ඉතින් එතකොට මේ පිහිටීමේදී knight c6 ඇදීම ක්‍රීඩා නොකර g6 ඇදීම එහෙම නැත්නම් h6 ඇදීම ක්‍රීඩා කරන්නේ මේ අවශ්‍යතාවලින් කිහිපයක් අඩු කරන්න පිහිටීමේදී. එතකොට Drake gift sacrifice එක සිදු කරන්න බෑ. උදාහරණයක් විදිහට h6 ඇදීම ක්‍රීඩා කරාම අපිට තවදුරටත් හැකියාවක් නැහැ knight g5 ඇදීම ක්‍රීඩා කරන්න. ඒ වගේමයි මේ පිහිටීමේදී g6 ඇදීම ක්‍රීඩා කරාට පස්සේ අපිට තවදුරටත් හැකියාවක් නැහැ අපේ bishop වරයාව කොහොමද h7 කොටට අරන් යන්න බෑ. ඒ වගේම queen වරේ h4 කොට h5 කොටට ගමන් කරවන්න බෑ. ඉතින් එතකොට අර අවශ්‍යතාවයන් ටික සපුර ගන්න සුදු පෙළට හැකියාවක් නැහැ. හැබැයි knight c6 ඇදීම ක්‍රීඩා කරාට පස්සේ මේ අවශ්‍යතා ටික සපුර ගන්න පුළුවන්. ඒ වගේමයි ඇදීම් වාරයක් හිමිවල තිබෙනවා. එතකොට Drake gift sacrifice එක සාර්ථකව සිදු කරන්න සුදු පෙළට පුළුවන්.
මෙතෙන්දී ඇදීම් දෙකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් එක ඊට අමතරව තවත් එක ඇදීමක් සලකපුවම කොහමද ඇදීම් 3යි ඔක්කොම ගත්තට පස්සේ ප්‍රධානම ඇදීම වෙන්නේ විෂුව් පොරයක් කපන එක. අපි ඒක අන්තිමටම සාකච්ඡා කරමු. ඊට කලින් මුලින් සාකච්ඡා කළෙමු කිං H8 ඇදීම ගැන. මෙතනදී සුදු පෙළ ක්‍රීඩා කරන්න තරමක් හිතාගන්න අමාරු ඇදීමක්. ඇත්තටම ඩ්‍රීගි සැක්‍රිෆයිස් වලදී වැඩිපුර ක්‍රීඩා වෙන්නේ නැති ඇදීමක්. මෙතනදී ඔයාලට පේන දෙයක් තමයි මේ G7 කොටුවේ ඉන්න පෝනරයට G6 කොටුවට ගමන් කරන්න පුළුවන්. ඉතින් ඒක අපිට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි බිෂප් වරයාව නැවතත් B1 කොටුවට ගන්නවා. මේක තමයි අපි ක්‍රීඩා කරන්නේ. ඊට පස්සේ අපි අර knight G5 queen H4 attack එක සාර්ථකව සිදු කරගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පිහිටීමේදී ඔයා හිතන්න F5 වගේ ඇදීමක් ක්‍රීඩා කරා කියලා. මෙතෙන්ද ඔයාලට පුළුවන් knight G5 ක්‍රීඩා කරන්න. දැන් මේ පිහිටීමේදී G6 ක්‍රීඩා කරොත් queen H4 ක්‍රීඩා කරන එක නවත්වන්න ඔයාලට පුළුවන් H5 ක්‍රීඩා කරන්න. ඒකයි ආරම්භයේදීම H4 කොටුවට pawn එක අපි ගමන් කෙරෙව්වේ. ඉතින් මේ විදිහට අපිට ක්‍රීඩා කරන්න පුළුවන්. කොහොම හරි king H8 ඇදීමට පස්සේ bishop B1 ක්‍රීඩා කරාම අපිට pawn කෙනෙක් වාසිය තියෙනවා. ඉතින් අපි pawn කෙනෙක් දිනාගත්තා. ඒකයි කියන්නේ Drake sacrifice එක බාරගත්තේ නැතත් සිදු කරන පිළට යම් කිසි වාසියක්. දැන් අපි බලමු king card H7 ඇදීම. දැන් මේ පිහිටීමේදී අපි knight G5 check එක කළා පස්සේ තමයි මම කිව්වා ඇදීම් තුනක් තියෙනවා කියලා. ප්‍රධානම ඇදීමක් විදිහට king G6 ඒ වගේම king G8 ඇදීම සලකන්න පුළුවන්. හැබැයි king H8 කියලා කියන්නේ ඇත්තටම සලකන්න බැරි ඇදීමක්. ඇදීම් හතරයි එකත් එක්ක. කොහොමද මෙතෙන්දී queen H5 check ඊට පස්සේ king G8 වල පස්සේ queen H7 checkmate. ඉතින් මේ පිහිටීමේදී සුදු පෙළේ queen වරේ check ප්‍රහාර එල්ල කරලා තිනවා කළු පෙළේ රජතුමාට. ඒ වගේමයි සුදු පෙළේ knight වරයා queen වරේට ආරක්ෂාව සලසලා තියෙනවා. ඉතින් මේ හේතුව නිසා කළු පෙළේ රජතුමා checkmate කරනවා. අපිට ඒතකොට king H8 ඇදීම ක්‍රීඩා කරන්න බෑ. මේ පිහිටීමේදී අපිට ක්‍රීඩා කරන්න වෙන්නේ වෙනත් ඇදීමක්. ඒ වගේම මේ පිහිටීමේදී අපි බලමු දැන් king G8 ඇදීම ක්‍රීඩා කරොත් කොහොමද ක්‍රීඩා කරනවා කියලා. අපේ මූලික අදහස වෙන්නේ queen H5 ක්‍රීඩා කරන එක. Drake sacrifice එකේ තුන්වෙනි පියවර. දැන් මෙතනදී checkmate එක තරමක් දුරට හෝ පමා කරන්න නම් bishop card G5 ක්‍රීඩා කරනවා. ඊට අමතරව knight වරයාව F6 කොටුවට අරන් එන්න පුළුවන්. කොහොම හරි මේ පිහිටීමේදී තවත් ඇදීම් හතරකින් එහෙම නැත්නම් තුනකින් වගේ checkmate කරන්න පුළුවන්. කල්පරේජ් ක්‍රීඩා කරන ආකාරයන්. ඉතින් පළවෙනි checkmate එක ගත්තොත් bishop card G5 තමයි මේ checkmate එකේ පළවෙනි ඇදීම. ඊට පස්සේ h card G5. දැන් F5 වගේ ඇදීමකට පස්සේ අපිට ක්‍රීඩා කරනවා G6. මේ ඇදීම ගොඩක් වැදගත් F7 කොටුව පාලනය කරන්න මේ පිහිටීමේදී. ඉතින් F7 කොටුව පාලනය කරන නිසා අපිට checkmate එකේ තමත් පහසෙන් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට checkmate එක පමා කරන්න පුළුවන් ඇදීම තමයි queen H4 කියලා කියන්නේ. දැන් queen card H4 එහෙම නැත්නම් rook card H4 වල පස්සේ මේ වගේ පොඩි ඇදීමක් පස්සේ queen H7 කියලා කියන්නේ checkmate එකක්. එහෙම නැත්නම් queen H8 හරහා checkmate කරන්න පුළුවන්. ඉතින් ඒ සාකච්ඡා කරේ bishop card G5 ඇදීම ගැන. ඊට අමතරව අපිට තවත් ඇදීම සලකන්න පුළුවන් knight F6 ඇදීම. මෙතන ඉක්මනටම checkmate කරනවා ඒකට F6 වලට පස්සේ ඊට පස්සේ rook E8. දැන් අපිට පුළුවන් queen card F7 check එක එල්ල කරන්න. මෙතනදී king වරයා ගමන් කරන H7 කොටුවට H8 කොටුවට දැන් F card G7 checkmate වුණා. pawn කෙනෙක්ගෙන් කළු රජතුමා checkmate වෙනවා. ඉතින් මේ සාකච්ඡා කරේ king G8 ඇදීම ගැන. ඊට අමතරව තරමක් රජතුමාව පිටතර ගන්න ඇදීමක් තමයි H6 කියලා කියන්නේ king H6. මෙතෙන්දී අපිට පුළුවන් knight B3 ක්‍රීඩා කරන්න. ඇත්තටම knight D5 ඇදීම try කරන්නත් පුළුවන්. කොහොම හරි knight B3 try කරන්නත් පුළුවන්. ඇදීම් දෙකෙන් එකක් ක්‍රීඩා කරන්න පුළුවන්. ඉතින් knight B3 ඇදීම උත්සාහ කරලා පස්සේ අපි සිදු කරන දේ තමයි bishop වරයාගෙන් discover check එකක් සූදානම් කරනවා. queen වරේ දිනා ගන්න තමයි උත්සාහය. ඉතින් queen වරට E8 කොටුවට ගමන් කරනවා. දැන් knight cut E6 check. මෙතෙන්දී bishop G5 කියලා කියන්නේ checkmate එකකට මුල පුරන ඇදීමක්. ඉතින් ඒ හින්දා G5 වගේ ඇදීමක් ක්‍රීඩා කරන්නත් බෑ. ක්‍රීඩා කරන්න වෙන්නේ king H7 ඇදීම. ඉතින් මම කිව්වා bishop G5 කියලා කියන්නේ checkmate එකකට මුල පුරන ඇදීමක් කියලා. ඉතින් මම ඒ checkmate එක පෙන්නලා ඉන්නම්. මෙතනදී H4 වරයාගෙන අපි bishop වරයාව ගන්නවා. ඊට පස්සේ king G6 ගමන් කරනවා. දැන් queen H5 check. queen වරයට ඉක්මනටම ගමන් කරන්න පුළුවන් රජතුමා ගාවට. මෙතනදී knight cut G7 ඔන්න queen වරයටත් රජතුමාටත් fork එකක් එල්ල කරලා තියෙනවා මේ පිහිටීමේදී. දැන් king E4 ඇදීම තමයි ට්‍රේඩ් කරන පාට queen F3 කියලා කියන්නේ checkmate. ඉතින් මේ හින්දා king H6 knight B3 කියන්නේ සාමාන්‍ය ට්‍රේඩ් කරන පාට ඇදීමක්. ඊට වඩා මගේ කම්පියුටර් එක ගොඩක් ආසයි knight D5 ඇදීමට. ඉතින් knight වරයත් G5 කොටුවට යම් කිසි සහයෝගයක් දක්වනවා.
කොහමරි මේ PTM එකේ තර තර්ජනයම තියෙනවා ඩිස්කවර් චෙක් එක ඩිස්කවර් චෙක් කරන මම වීඩියෝ එකක් කරලා තිනවා ඔයාලට පුළුවන් දැන් thumbnail එකක් ඒ වගේම කාඩ් එකක් එන්නේ නැති සමහර කාඩ් එකක් එන්නේ නැතුව ඇති කොහමරි thumbnail එකක් එන්නේ නැති වීඩියෝ එකේ මේ thumbnail එක තියෙන වීඩියෝ තමයි ඩිස්කවර් චෙක් කරන මම සිදු කරපු වීඩියෝ එක ඔයාලට පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකකට මේ ඩිස්කවර් චෙක් කියලා පුංචි සර්ච් එකක් දාන්න එහෙම නැත්නම් description එකේ link එක දාලා තිනවා comment section එකේ link එක දාලා තිනවා ඒ link එකට click කරන්න එහෙම නැත්නම් end card එකට click කරන්න මේ වීඩියෝ එක අවසානයේදී කොහමරි මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න ගොඩක් වැදගත් තොරතුරු ටිකක් ඩිස්කවර් චෙක් කරන වලට දැනගන්න ලැබෙවි. ඉතින් night card D4 වගේ දෙයක් මේ PTM එක උත්සාහ කරනවා. ඊට පස්සේ එහෙම නැත්නම් C card D4 ඊට පස්සේ night card F7 චෙක් කරලා ගෙන නැත්නම් ගොඩක් හොඳ සාර්ථක ඩිස්කවර් චෙක් එකක්. ඉතින් බිෂොප් වරයාගේ චෙක් ප්‍රහාරය අයින් කරන්න ඕන. ඊට පස්සේ අපිට queen වරේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් චෙක් ප්‍රහාරය කළා විශාල attack කරලා ගමන් කරන්න පුළුවන්. අපි සාකච්ඡා කරේ king h6 ඇදීම knight d5 ඇදීමට පස්සේ දැන් අපි බලමු king g6 ඇදීම ගැන. මෙතෙන්ද අපි චෙක් ප්‍රහාරයක් කළා කරනවා h5 ඇදීමෙන් knight වරයාව මූලිකව sacrifice කරනවා. රජතුමා මෙතනදී h6 වගේ කොටුවකට ගමන් කරොත් knight d5 කියලා කියන ඇත්තම සාර්ථක ඇදීමක් අර ඩිස්කවර් චෙක් එකම ලැබෙනවා. අර කලින් පිහිටීමම වගේ. ඉතින් h5 වලට පස්සේ knight වරයාව ගත්තොත් අපිට පුළුවන් ඇදීම් කීපයකින් checkmate කරන රජතුමාව. ඒක තමයි knight t4 ඩිස්කවර් චෙක් එක. ඉතින් ඩිස්කවර් චෙක් ගැන මම සිදු කරපු වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. කොහොම හරි මේ පිහිටීමේදී king f5 වලට පස්සේ අපිට පුළුවන් queen f3 හරහා checkmate කරන්න. ඊට අමතරව knight වරයාටම එන්න පුළුවන් g3 කොටට ඒත් checkmate එකක් මේ පිහිටීමේදී. දැන් ඔයාලා මේ පිහිටීමේදී මූලිකව ඉගෙන ගන්න ඕන දේ තමයි අර අපි ආරම්භක පිහිටීමේට ගමන් කරමු knight c6 ට්‍රේඩා කරමු. මේ පිහිටීමේදී මූලිකව ඉගෙන ගත්ත දේ තමයි break give sacrifice එකේ අවශ්‍යතාව ටික ප්‍රතිවාදියා සපුරලා දෙනවා කියලා. නිතරම ඇදීමක් ට්‍රේඩා කරන්න බයින් ඕපන් එකේදී කලින් ඕපන් එකේදී බලන්න මොකද නැත්තම් මේ වගේ දේවල් වලට අහු වෙන්න පුළුවන්. ඉතින් මේ ලයික් එකෙන් ගත්ත ගේම් එකක් ග්‍රෑන්ඩ් මාස්ටර් ලෙවල් එකේ ප්ලේස්ලා දෙන්නේ ප්ලේ කරපු ගේම් එකක්. ඉතින් බෝගෝ ඉන්දියන් ගේම් එකක් ගන්න කියලා අන්තිමේදී knight c6 ප්ලේ කරලා ගේම් එක පරදිලා කළු පිළ. ඉතින් break give sacrifice එකේ මූලික අවශ්‍යතාව පහක් මම හුවා කියන්නම්. arrows වලින් පේනවා එහෙම මුකුත් නැතෝ කියන්න සරලව. b1 h8 h7 විකරණයට ලාප හැතේ කොටල ගමන් කරන බිෂොප් කෙනෙක් ගන්න. ඒ වගේම g5 කොටුවට ගමන් කරපුවා knight කෙනෙක් තියාගන්න එක ඇදීමකින්. ඒ වගේම එක ඇදීමකින් h5 කොටුවට queen වරේට ගමන් කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම f6 කොටුව එහෙම නැත්නම් f8 කොටුවක knight කෙනෙක් ඉන්න බෑ. f6 කොටුව පාලනය කරනවා නම් ගොඩක් හොඳයි වගේ pawn කෙනෙක්. ඒ වගේම h7 කොටුවේ pawn කෙනෙක් ඉන්න ඕන. ඒ වගේම ගොඩක් වෙලාවට කලබලේ pawn shield එක ආරම්භක පිහිටීමේ තියෙනවා නම් ගොඩක් හොඳයි. ඒ වගේම තවත් දෙයක් b1 h7 විකරණේ කලුපිලි ලාභ ඇති කරවල ගමන් කරන බිෂොප් හෝ queen වරේ ඉන්න බෑ. ඒ වගේම කලුපිලි මේ break give sacrifice සිදු කරනවා නම් යාගේ අවශ්‍යතාව වෙන්නේ h2 b8 විකරණේ බිෂොප් කෙනෙක් ඉන්න බෑ. සුදු පෙළේ බිෂොප් කෙනෙක් ඉන්න බෑ. ඒ වගේම queen වරේ ඉන්න බෑ. ඉන්න ඕන අඳුරු පැහැද කරවල ගමන් කරන බිෂොප් කෙනෙක් කලුපිලි. ඒ වගේම g4 කොටුවට knight වරයට ගමන් කරන්න පුළුවන් වෙනවා එක ඇදීමකින්. ඒ වගේම h4 කොටුවට එක ඇදීමකින් queen වරයට ගමන් කරන්න පුළුවන් වෙනවා. f3 කොටුව පාලනය කරන්න ඕන. ඒ වගේම f3 කොටුවේ හෝ f1 කොටුවේ knight කෙනෙක් ඉන්න බෑ. ඒ වගේම තමයි ඇදීම වාර හිමව තියෙනවා මේ break give sacrifice සිදු කරද්දී අවශ්‍යතාව ටික සපුරලා pawn chain එක සාමාන්‍ය විදිහට තියෙනවා ආරම්භක පිහිටීමේදී. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ස්තුතියි. දැන් ඕන ඩිස්කවර් චෙක් කරන කරපු වීඩියෝ එක. ඒ වගේම පින් කියන ටැක්ටික් එක ගැන කරපු වීඩියෝ එක chess ඇදීමක අදහස වන්නේ කොහොමද? ඒ වගේම මම කලින් කරපු Kings Indian වීඩියෝ එකක් මෙතන ඇවිල්ලා ඉදි. ඉතින් හැමදාම රාත්‍රී 8ට SHS Academy YouTube channel එකත් එක්ක එකතු වෙන්න මේ විදිහට අලුත් වීඩියෝස් බලන්න. ඉතින් break give sacrifice එක ඔයාලා games වලදී ඇවිල්ලා තියෙනවා නම් ඒ game එකේ notation එක පහළ comment section එකේදී අපිට දැනුම් දෙන්න. එහෙම නැත්නම් ඔයාලට break give sacrifice එක ඇවිල්ලා තියෙනවද? එහෙනම් අනිවාර්යයෙන්ම yes කියලා පහළ comment section එකේ දැනුම් දෙන්න. SHS Academy YouTube channel එක subscribe කරන්න. මේ channel ගැන යාළුවන්ට කියන්න. ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න. වීඩියෝ එකේ දේවල් ගොඩක් හොඳ දෙයක් ඉගෙන ගත්තා. අවශ්‍යතා පහක් ඉගෙන ගත්තා. break give sacrifice සිදු කරද්දී තියෙන්න ඕන. ඉතින් තවත් වීඩියෝ එකක් හැමෝම SL Chess Academy YouTube channel එකේ